ඒක මෙහෙමයි, කෑවට ගෙදර ඉඳන් නේද වැඩ කරන්නේ? කෑවට පස්සේ බඩ ටිකක් බුරුල් වෙනවා. මොකද බඩේ තියෙන විස අයින් වෙනවා. ඒ නිසා මේ ලොකු දල්ල ගන්න නෑ, කල්කදුරු තිත්තයි මටත් එක්ක බණී ඊට පස්සේ හොඳේ. චූටි දල්ල ගන්න ඕනේ ඈ. චූටි දල්ල ගන්නෙ. ඒක රතු ලූණු, සුදු ලූණු, කරපිංච දාලා ටිකක් සුදට පොඩ්ඩක් වෙන හදා ගන්න. මේ එළියට පහලට යනවා නම් කන්න එපා, බඩ බුරුල් වෙයි හොඳේ. ඒ කියන්නේ ඇඟේ තියෙන විස අයින් වෙනවා. ඒක සාමාන්‍යයෙන් වේල් තුනක් ගන්න ඕනි. වේල් තුනයි. වේල් තුනක් දවස් තුනෙන් තුනට. වේල් තුනක් ගන්න කියන්නේ උදේට කනවා, දවල්ට කනවා, රෑට කනවා. ඊට පස්සේ දවස් තුනක් කරලා ආපහු උදේට දවල්ට එහෙම එහෙම ගන්න. කිතුල් ගහේ පොත්ත කිතුල් ගහේ පොත්ත පොල් සමග කොටා සතියට තුන් වතාවක් පානය කරන්න. එතකොට ඒක එක දිගට ගන්න නැතුව දවස් දෙකක් විතර ඇරලා දවසක් ඇරලා එහෙම තුන් පාරක් ගන්න. අර මේ කිතුල් ගහේ උඩ තියෙනවනේ සුඹුල්ල, ඒක රහිනවා, සුද්ධ කරනවා. ඊට පස්සේ හම්බ වෙනවනේ රෝසු පාට හරි සුදු පාට හරි පොත්ත, ඒක කපලා ගන්නවා. ගෙනල්ලා චූටියට කපනවා. කපලා කොටනවා. වරන් ඇතුලේ යාගෙන කිතුල් පිටි කැඳ බොන්නත් කියනවා. මේ උඩ තියෙන මේ අර කිතුල් ගහේ අර දැන් මෙන්න මේ වගේ තියෙනවා නිකන් කටු කටු පොත්තක්. ඒක රහින්න ඕනේ. රැස්සට පස්සේ හම්බ වෙනවා පොත්ත රෝස පාට හරි සුදු පාට හරි තියෙනවා. මෝරපු විදියට. අන්න ඒක තමයි කපලා ගන්නෙ. ඒක තමයි පොත්ත. අරක බොන්න බෑ. අරක නිකන් රොඩ්ඩක් වගේනේ තියෙන්නේ. ඒක නෙමෙයි ඇතුලේ තියෙන පොත්ත ගෙනල්ලා චූටියට කපලා බොන්න. පැහැදිලිද? ඒ කැඳ එක සාමාන්‍යයෙන් අම්මලාට මේ හැමෝටම එහෙම ගැටලුවක් නෑ. ඒක ඔයා විශේෂයෙන් බොන්න ඕනේ. අම්මා විශේෂයෙන් බොන්න ඕනේ. ඊළඟට අලු පුහුල් උණු පල්ලේ තම්බා පල්ලේ තම්බා ව්‍යංජනය සකස් කොට හැකි සෑම අවස්ථාවකදීම ආහාරයට ගන්න. දන්නව නේද උණු පල්ලේ තම්බනවා කියන එක? ඒකල ඔය හාල් බැදලා පොල් බැදලා අබ දාලා අඹරලා අර වට්ටක්ක හදන්නේ. ආන් ඒ වගේ හදලා කන්න. කෑවට පස්සේ ඔය ඇඟවල් වල තියෙන විස පිට දාන ක්‍රමවේද තියෙනවා. සමහරුන්ගේ බඩ බුරුලෙන් දැන් ඔය මුරුංග දළු බීම කෑවට පස්සේ එකපාරටම බඩේ ලියන්නේ. දැන් ප්‍රතික්‍රියා කරන්න පුළුවන් ශක්තියක් නැතන ඇඟේ තියෙන තෙලුත් එක්ක විසත් එක්ක ඇදලා යනවා. ඒ නිසා සමහරලාට රෑෂ් වලින් පිට දානවා. වමනෙන් පිට දානවා. ටොයිලට් එකෙන් පිට දානවා. ඒ වගේ අවස්ථාවන් තියෙනවා. ඉතින් බය වෙන්න එපා ඒ නිසා. ඒ කියන්නේ මෙහෙමයි. දැන් ඔය හෝමෝන අන්බැලන්ස් වෙන්නත් ඇඟේ තියෙන විස ඇති වෙන්නත් සහ නොයෙකුත් දෝෂාන්තකාරයන් ඇඟට ඇවිල්ලා තියෙන්නත් හේතු වෙලා තියෙන කයේ තියෙන දුර්වලතාවය. ඒ නිසා තමයි ඈ. ඊළඟට ලියන්න වෙද හී නැටි, කළු හී නැටි, මඩතවාලු හාල් සහ කව්පි මුං ඇට, කව්පි මුං.